වටේ ක්‍රිකට් channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවා හැමෝටම. ඔයාලා දන්නවා ඇති Apple එකෙන් මේ ළඟදී AirTag කියලා device එක රිලීස් කරා. අපි අද බලමු මේ AirTag එකක් කියන්නේ මොකක්ද? මේ AirTag එකක් හදලා තියෙන්නේ කොහොමද? සහ මේ AirTag වගේ ඒ වගේ similar device මොනවද කියලා. අපිට AirTag එකකින් අපේ මොකක් හරි භාණ්ඩයක් ලොකේට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු අපේ ළඟ බෑග් එකක් තියෙනවා. අපි ඒ බෑග් එකට AirTag එකක් දාලා තියෙන්නේ. අන්න ඒ වෙලාවේදී අපිට අපේ iPad එකෙන්, iPhone එකෙන්, iPod එකෙන් වගේ අපිට මේ බෑග් එක තියෙන්නේ කොහෙද කියලා හරියටම දැනගන්න පුළුවන්. අපි දැන් බලමු AirTag එකේ තියෙන ටෙක්නොලොජිස් මොනවද කියලා. මේ AirTag එක වැඩ කරන්නේ Bluetooth වලින්. Bluetooth කොට මේකට කියන්නේ Bluetooth low energy කියලා. ඊට අමතරව මේ AirTag එක ඇතුලේ ස්පීකර් එකක් තියෙනවා. AirTag එක වැඩ කරන ප්‍රධාන අවස්ථා දෙකක් තියෙනවා. පළවෙනි අවස්ථාව තමයි AirTag එකයි phone එකයි දෙකම එකම Bluetooth range එකේ ඉන්න වෙලාවට. අනිත් අවස්ථාව තමයි AirTag එක lost වෙච්ච වෙලාව. ඒ කියන්නේ phone එකේ Bluetooth range එකේ AirTag එක නැහැ. AirTag එක Bluetooth range එක සාමාන්‍ය මීටර 10ක් 12ක් වගේ තියෙනවා. ඉතින් මේ වගේ වෙලාවක ඔයාට ඔයාගේ AirTag එක locate කරගන්න ඕන නම් ඔයාට තියෙන්නේ ඔයාගේ Apple device එකෙන් Find My app එක open කරගන්න. Find My app එක open කරගෙන ඔයාට ඔයාගේ device එක locate කරගන්න පුළුවන්. මීටර් 10ක් වගේ ඇතුළත AirTag එක තියෙනකොට ඔයාට Find My app එකෙන් ඔයාගේ AirTag එක තියෙන direction එක පෙන්නනවා. හැබැයි ඔයාගේ AirTag එක අදාළ range එකේ නැත්තම්, ඒ කියන්නේ lost වෙලා නම්, ඔයාගේ bag එක නැති වෙලා නම්, ඔයාට කරන් තියෙන්නේ Find My app එකට ගිහිල්ලා ඔයාගේ AirTag එක lost වෙච්ච device එකක් විදිහට දාන්න ඕන. ඊට පස්සේ ඔයාගේ AirTag එකේ range එකට, ඒ කියන්නේ ඔයාගේ AirTag එක තියෙන තැන ඉඳන් මීටර් 10ක වගේ range එකකට වෙන Apple iPhone එකක්, iPad එකක්, iPod එකක් වගේ ආවොත් ඒ device එකේ notification එකක් පෙන්නනවා. අන්නේ notification එක පෙන්වන්නේ ඔයාගේ contact details ටික. එතකොට ඒක AirTag එක හොයාගත්ත එක්කෙනාට ඔයාව contact කරලා ඔයාලට බාර දෙන්න පුළුවන්. හැබැයි ඔයාගේ lost වෙච්ච AirTag එක ළඟ තියෙන Android device එකක් නම් අන්නේ ඒ වෙලාවදී ඒ phone එකේ notification වගේ වෙන්නේ නැහැ. එයාට කරන්න තියෙන්නේ AirTag එක අතට අරගෙනම scan කරන්න වෙනවා. scan කරාම Apple ළඟ web page එකට redirect වෙනවා. එතනදී ඔයාගේ contact details පෙන්නනවා. ඒ Android user ට ඔයාව contact කරගන්න පුළුවන් ඒ details හරහා. ඉතින් මෙහෙම තමයි AirTag එකක් වැඩ කරන්නේ. මේ AirTag එකෙන් ඉස්සෙල්ලා මේ වගේ ගොඩක් devices තිබුණා. කියන්නේ Tiles Pro, Cube වගේ එක එක brand වලින් මේ වගේ tags වර්ග තිබුණා. හැබැයි මේ හැම එකේම එකම අඩුපාඩුව තියෙන්නේ මේවා reliable නැහැ. මොකද අපි හිතමු අපි tile එකක් use කරනවා, Tile Pro එකක් use කරනවා නම් ඒකේ use කරන පුද්ගලයාගේ ළඟයි අනිත් හැම පුද්ගලයාගේ ළඟම තියෙන්න ඕන Tiles Pro app එක. නැත්තම් ඒක locate කරගන්න බෑ නැති වෙන වෙලාවක. හැබැයි මේක Apple එකෙන් release කරපු හින්දා Apple phones හැමෝගෙම ළඟ තියෙනවා. Apple device ගොඩක් අය ළඟ තියෙනවා. අන්න ඒකින්ද අපිට ලේසියෙන්ම locate කරගන්න පුළුවන්. ඒකින්ද මේ AirTag එක reliable ගතිය ගොඩක් වැඩි. හරි මම හිතනවා ඔයාලට මේ AirTag ගැන idea එකක් නැති කියලා. ඔයාලට මේ වගේ වීඩියෝ වලට කැමති නම් අපේ channel එක subscribe කරන්න. අපේ තව Facebook page එක community එක තියෙනවා. ඒවට join වෙන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.